කවුද මේ ඉලෝන් මාස්ක්? 1971 ජූනි මාස 28 වන දින දකුණු අප්‍රිකාවේ උපත ලැබූ ඉලෝන් මාස්ක්ගේ පියා ඉලෙක්ට්‍රොමෙකැනිකල් ඉංජිනේරුවරයෙකි. මවද ජනප්‍රිය මෝස්තර නිරූපිකාවක් ලෙස කටයුතු කර ඇත. මොහු අවුරුදු 12 දී බ්ලාස්ටර් නමින් ගේම් එකක් සාදනවා. මේ පුංචි ඊලෝන් මාස්ක් දකුණු අප්‍රිකාවේ මැගසින් එකකට මෙය $500කට විකුණනු ලබනවා. 1989 දී ඊලෝන්ව උසස් අධ්‍යාපනය හැදෑරීම සඳහා කැනඩාවෙහි ඇති ක්වීන්ස් විශ්වවිද්‍යාලයට ඇතුළත් කළත් මොහුව පෙන්සිල්වේනියා විශ්වවිද්‍යාලයට මාරුවීමක් ලැබෙනවා. මස්ක් විසින් Bachelors of Physics, Bachelors of Economics එහිදී හදාරනු ලබනවා. තරුණ ඊලෝන් 1995 දී කැලිෆෝනියාව වෙත පිටත් වන්නේ ඔහුගේ PhD එක සම්පූර්ණ කර ගැනීමට. නමුත් මොහු ස්ටැනිෆර්ඩ් යුනිවර්සිටියේ ඉගෙන ගනු ලබන්නේ දින 2ක කාලයක් පමණයි. මොහු අධ්‍යාපනය අතහැර ව්‍යාපාරයක් ආරම්භ කිරීමට සිතනවා. ඉන්පසු 1995 දී තරුණ ඊලෝන් සිප්පු නමින් ස්ථානවල විස්තර සපයන ආයතනයක් ආරම්භ කරනවා. ටික කලකට පසු එම ආයතනය ඩොලර් මිලියන 307කට අලෙවි කරනවා. එයින් ඊලෝන් මස්ක් අතට ඩොලර් මිලියන 22ක් ලැබෙනවා. ඊළඟට 1999 දී මොහු විසින් X.com නමින් ෆයිනෑන්ෂියල් සේවා ආයතනයක් ආරම්භ කරනවා. ඒ සඳහා මොහු ඩොලර් මිලියන 10ක් පමණ ආයෝජනය කරනවා. පසු මෙම ආයතනය කන්ෆිනිටි නැමැති තවත් ආයතනයක් හා සහසම්බන්ධ වී PayPal නමින් වෙළඳ නාමය වෙනස් කරනු ලබනවා. වසර කිහිපයකට පසු eBay විසින් PayPal ආයතනය ඩොලර් බිලියන 1.5කට මිලදී ගනු ලබනවා. මෙහිදීද ඊලෝන් මස්ක් හට ඩොලර් මිලියන 165ක මුදලක් හිමි වෙනවා. තරුණ ඊලෝන් මස්ක් 2002 දී SpaceX නමින් ආයතනයක් ආරම්භ කරනවා. මෙහිදී ඔහුගේ ප්‍රධානතම අරමුණ වූයේ අඟහරු ග්‍රහය වෙත ජනාවාස පිහිටවීමත් අනෙක් ග්‍රහයන්ගේ ජීවය පිළිබඳව සෙවීමත්. එහිදී පළමු අදියර ලෙස රොකට් ගැන අවබෝධයක් ලබා ගැනීම සඳහා රුසියාවෙන් ICBM රොකට් මිලදී ගැනීමට උත්සාහ කළත් එහි අධික මිල නිසා එය අසාර්ථක විය. පසුව ඔහු හා මස්ක්ගේ ඉංජිනේරුවන් විසින්ම රොකට් සෑදීමට අවශ්‍ය දැනුම සොයාගෙන ඔවුන් විසින්ම රොකට් තැනීම ආරම්භ කළා. ඔවුන්ගේ පළමු රොකට්ටුවේ නාමය වූයේ Falcon 1යි. නමුත් වාසනාවකට හෝ අවාසනාවකට පළමු උත්සාහය අසාර්ථක විය. එම රොකට්ටුව පුපුරා ගියේය. එලෙසම දෙවන හා තෙවන රොකට්ටුවද අසාර්ථක විය. මේ වන විට ඉලෝන් මස්ක් ගත කරමින් සිටියේ ඉතා දුෂ්කර කාලයකි. කෙසේ හෝ මොවුන්ගේ හතරවන උත්සාහය සාර්ථක විය. 2008 වර්ෂයේදී පෞද්ගලික ආයතනයක් විසින් පළමුවරට ද්‍රව ඉන්ධන වලින් ක්‍රියා කරන රොකට්ටුවක් පෘථිවි කක්ෂයකට ඇතුල්වීම ඉතිහාසයේ සනිටුහන් කිරීමට ඉලෝන් මස්ක්ට හැකි විය. 2012 දී ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එකක් සඳහා බඩු රැගෙන ගිය පළමු පෞද්ගලික ආයතනය ලෙස SpaceX ඉතිහාසයට යළිත් වරක් එක්විය. මේ වන විට Falcon Heavy රොකට්ටුව සොයත් ප්‍රබලතම රොකට්ටුව ලෙස හැඳින්වෙනවා. මෙහි එන්ජින් 27ක් ඇති බව නිලේරුවන් පවසනවා. වර්තමානයේ වන විට SpaceX තුල සාදන රොකට්ටු සඳහා අවශ්‍ය කොටස් වැඩි ප්‍රමාණයක් SpaceX තුලදීම සෑදීමට ඔවුන් සමත් වී තිබෙනවා. ඊළඟට මොහු ආයෝජකයෙක් ලෙස ටෙස්ලා ආයතනයට සම්බන්ධ වෙනවා. වසර කිහිපයකට පසු සැමට සිහිනයක්ව පැවති කාර්යක්ෂම සුවපහසු විදුලි කාර් නිපදවීමට ඉලෝන් මස්ක්ට හැකි වෙනවා. මේ වන විට ටෙස්ලා සමාගම ප්‍රථම ඉලෙක්ට්‍රික් වෙහිකල් පිකප් ට්‍රක් රථය වන සයිබර් ට්‍රක් රථය එළි දක්වා තිබෙනවා. මෙහි බඳ ස්ටේන්ලස් ස්ටීල් වලින් උපදවා ඇති නිසා කුළුගෙඩි පහරකට වුවද මෙයට ඔරොත්තු දීමේ හැකියාව පවතිනවා. මෙම වාහනය එක්වරක් ආරෝපණය කර සැතපුම් 500ක් පමණ ගමන් කිරීමේ හැකියාව පවතිනවා. 2013 වසරේදී වැකියුම් ටියුබ් තුලින් ගමන් කිරීමට මාර්ග සෑදීම සඳහා ව්‍යාපෘතියක් ආරම්භ කරනවා. පමණක් නොව 2016 දී බෝරිං කම්පැනි නමින් ආරම්භ කර පොළොව යටින් ගමන් කිරීම සඳහා මාර්ග තැනීමට ඔහු උත්සාහ කරනවා. පසුව ඒ සඳහා කාර්යක්ෂම මැෂින් එකක් ඌට සාදාගත හැකි වෙනවා.
2015දී ඕපන් AI නමින් ලාභ නොලබන ආයතනයක් ආරම්භ කර ඒ කෘත්‍රිම බුද්ධිය නිපදවීම සඳහා යොදාගනු ලබනවා. ඔහු දරුවන් 5 දෙනෙකුගේ පියෙක් වන අතර ඔහුගේ පළමු විවාහය වන්නේ 2000 වර්ෂයේදී ජස්ටින් විල්සන් සමගයි. 2008දී ටලුරා රයිලි නැමැති නිලියක් ඉලොන් මස්ක් විවාහ කරගත්තා. ඔවුන් 2012දී වෙන් වෙනවා. යලිත් ඇයම 2013දී විවාහ කරගෙන නැවත 2016දී මුන් වෙනවා. ඉලොන් මස්ක් යනු පාසල් වියේදී අනෙක් ළමුන් සමග ආශ්‍රයයන් නොමැතිව උදකලාව සිටි අයෙකි. එම නිසාම ඔහුව සමාජයෙන් කොන්වීම පවා සිදු වුණි. නමුත් ඔහු ඔහුගේ ඉලක්කයට යෑම නතර කළේ නැත. ඔහු සෑම විටම අත්හදා බැලීම් කරමින් ඔහුගේ ජීවිතය ගොඩනගා ගනු ලැබුවා. බොහෝ දෙනා ධෛර්යමත් වීම සඳහා ඉලොන් මස්ක්ගේ ජීවිත කතාව ඇසීමට ඔහු පෙළඹී තිබෙනවා. කෙසේ හෝ මේ වන විට ඉලොන් මස්ක් විසින් ව්‍යාපාර අධිරාජ්‍යයක් ගොඩනගාගෙන ඇති බව නොරහසකි. පුළුවන් නම් වීඩියෝ වල තියෙන අඩුපාඩු කමෙන්ට් කරන්න. ඒක ලොකු උදව්වක් වෙයි. මොකද මම අලුත් කෙනෙක්. අමතක නොකර subscribe කරන්න, share කරන්න. හැමෝටම ජය වේවා.